समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्कदं धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता धम्मस्सवनकालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स यो अपदुट्ठस्स नरस्स दुस्सते सुद्धस्स पोसस्स अनंगनस्स तमेव बालं पच्चेति पापं सुखुमो रजो पटिवातं वकिप्तोति කාරුණික ශ්‍රද්ධාකාමී පින්වතුනි අද සන්ධ්‍යායාමයේ ඔබ හැම කෙනෙක්ම සූදානම් වෙන්නේ තථාගත ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරපු උතුම් ශ්‍රී සද්ධර්මය ටික වෙලාවක් ශ්‍රවණය කරන්නට අද පින්කම සිද්ධ කර දෙන ලෙස අපට ආරාධනා කළේ අපේ පුජි සුගත සේනාසනයෙහි කැපකරු දායක දුවෙක් ලෙස කටයුතු කරන සචිනි දුව ඒ දියණිය මේ පින්කම සිද්ධ කර දෙන ලෙස ඉල්ලා සිටියේ විශේෂයෙන්ම ඊයට 6 වෙනිදාට තමන්ගේ ආදරණීය පියාණන් වහන්සේ අභාවයට පත් වෙලා අවුරුදු 18ක් සම්පූර්ණ වුණා. සුගුණපාල රූපසිංහ ආදරණීය පියාණන් වහන්සේ. එතුමාට පින් අනුමෝදන් කරන්නටත් ඒ වගේම විශේෂයෙන්ම ආදරණීය අම්මා කේ.ජී. මාලනී මෞතුමියට සොහොයුරියන් දෙදෙනාට ආශිර්වාද කරන්නටත් විශේෂයෙන්ම සචිනි දුව ඉන්නේ අපේ පුජි සුගත සේනාසනේ බොහොම අපකැපවීමෙන් කටයුතු කරන සදහවත් සමීර මහත්මයා පූර්ණිමා මහත්මියගේ නිවසේ ඒ සමීර අයියට ඒ දුවගේ ඒ සොහොයුරිය ඇතුළු ඒ පවුලේ දුවා දරුවන්ටත් විශේෂයෙන්ම අපේ සුදම්ම ස්වාමින් වහන්සේට සේනාසනාධිකාරී පූජනීය අපේ චන්දවිමල සායින් වහන්සේට පුජි සුගත සේනාසනේ ආශිර්වාද කරන්නට තමයි අද මේ පින්කම සිද්ධ කරන්නේ. ඉතින් අපි සතුටටපත් වෙනවා සචිනි දුව ගිය අවුරුද්දෙත් මේ සද්ධර්ම දේශනාව මේ විදියට තමන්ගේ ආදරණීය පියාණන් වහන්සේ වෙනුවෙන් සිද්ධ කළා. අද දවසේත් මේ උතුම් ධර්ම දානමය පින්කමට මේ සේනාසනයට කනගවා සුගත සේනාසනයට අපේ සමීර මල්ලිත් එක්ක ඇවිල්ලා චාරිත්‍රානුකූලව ආරාධනා කරලා අද මේ උතුම් පින්කම සංවිධානය කරගත්තේ. ඉතින් විශේෂයෙන්ම සමීර මහත්මයා පූර්ණිමා මහත්මිය සමග එකතු වෙලා පුජි සුගත සේනාසනයේ අභිවෘද්ධියට පැවැත්මට ගොඩාක් අපකැපවීමෙන් සචිනිතුව කටයුතු කරන බව අපි දන්නවා. අපි දැකලා තියෙනවා, අඳුනගෙන තියෙනවා. ඉතින් ආදරණීය තාත්තා දීර්ඝ කාලයක් වෙනවා අභාවයට පත් වෙලා මාතර ප්‍රදේශයේ ව්‍යාපාරික මහත්මයෙක් විදියට ජීවත් වුණු කෙනෙක්. එතුමා අභාවයට පත්වීම වෙනුවෙන් එතුමාට පින් දෙන්න තමයි ලංකාවේ පින් කටයුතු කරනවා. මව් සහ සහෝදර සහෝදරියෝ එකතු වෙලා මේ වසංගත තත්වය ඇතුළෙත් පුළුවන් ආකාරයට නමුත් ධර්ම දානමය පිනක් සිද්ධ කරලා බණහන්ට සලස්සලා ඒ පින තාත්තට අනුමෝදන් කරන්න ඕනෑ කියලා කල්පනා කරපු එක
අපි තාම අගය කරනවා. පින්වතුනි, ඔබ හැම කෙනෙක්ම තාම හොඳින් මේ දේශනාව ශ්‍රවණය කරන්ට, මේ දේශනාවෙන් ඔබ හැම දෙනාටම අවබෝධ කරගන්ට, තේරුම් ගන්ට බොහෝ දේවල් අනිවාර්යෙන්ම ලැබෙනවා. ඔබත් සද්ධර්මයේ ශ්‍රවණය කරලා ඒ දායකත්වයේ ගත්ත දුවගේ නමින් මිය ගිය පියාණන්ට වගේම ඔබේ නමින් මිය ගියපු සියලු දෙනාට පින්දීමත් ඔබට සිද්ධ කරන්නට පුළුවන්. ඒ වගේම ඒ දායකත්වයේ ගත්ත සචිනි දුවගේ මව් සහෝදර සහෝදරියන්ට සෙත් පතනවා වගේම ඔබේ සුජීවත්ව සිටින සියලු දෙනාටත් සද්ධර්ම දේශනාව ශ්‍රවණය කළා නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරන්නට ඔබට පුළුවන්කම තිබෙනවා. අද කතා කරන්නේ නිර්දෝෂී කෙනෙකුට අපි අවඩක් කළොතින්, අපි අකටයුත්තක් කළොතින්, වැරද්දක් කළොතින් එයින් මොන වගේ නරකක් අයහපතක් අපිට වෙන්න පුළුවන්ද කියලා බුදුරජාණන් වහන්සේ අපට වදාළ උතුම් වූ දහම් කරුණු කීපයක්. මා සඳහන් කරපු ගාථා ධර්මයේ සරල අර්ථය තමයි නිදොස් පුද්ගලයෙකුට අවඩක් කරනව නම් උඩු සුළඟට දැමූ දූවිලිසේ එය පෙරලා පැමිණෙනවා කියන එක. යෝ අප්ප දුට්ටස්ස නරස්ස දුස්සති සුද්දස්ස පෝසස්ස අනංගනස්ස තමේව බාලං පච්චේති පාපං සුක්ඛුමෝ රජෝ පටිවාතං වකිත්තෝ. සුළඟට, උඩු සුළඟට වීසි කරපු අපේ වැලි අහුරක්, දූවිලි අහුරක් අරන් උඩට වීසි කරෝතින්, උඩට වීසි කරෝතින් ඒවා ආයෙත් අපේ ශරීරයටම වැටෙනවා. අපි කරාම හුළඟට උඩට දාන දූවිලි වලින් බහුතරය එනවා, වැඩි ප්‍රමාණයක් එනවා. ඒ වගේ තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා යහපත් කෙනෙකුට, ඔබ නිර්දෝෂී කෙනෙකුට වැරද්දක් කරෝතින්, අපරාධයක් කරෝතින්, අකටයුත්තක් කළෝතින් එහි විපාකය, එහි නරක තමන් කරා පැමිණෙනවා කියන එක. විශේෂයි මෙහිදී ඒ වින්දිතයා බවට පත්වෙන කෙනාගේ ගුණය වැඩි නම්, සීලවන්තකම වැඩි නම්, යහපත්කම වැඩි නම්, ඒ කියන්නේ වින්දිතයාගේ තිබෙන ආධ්‍යාත්මික ඉහළ බව, ආධ්‍යාත්මිකව උසස් බව වැඩි කෙනෙක් නම් විපාක වැඩි. ඒක තමයි මෙහිදී අපි තේරුම් ගන්න ඕන. ඒකනේ සාමාන්‍ය කෙනෙකුට හානියක් කරාට වඩා බලගතු අකුසලයක් සිද්ධ වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ නමකගේ ශරීරයේ ලේසෙලෙව්වොත්. සාමාන්‍ය කෙනෙක් මැරුවට වඩා දරුණු පාපයක් සිද්ධ වෙනවනේ රහතන් වහන්සේ කෙනෙක් මැරුවොත්. සාමාන්‍ය අය කේලම් කියලා ભેද බින්න කළාට වඩා දරුණු පාපයක් සිද්ධ වෙනවනේ සංඝයා ભેද බින්න කළොතින්. සාමාන්‍ය කෙනෙක් මැරුවට වඩා දරුණු පාපයක් සිද්ධ වෙනවනේ අම්මා මැරුවොතින්, තාත්තා මැරුවොතින්. එතකොට අපි අවබෝධ කරගන්න ඕන තථාගත ශාසනයෙහි යම්කිසි කෙනෙක් ගුණයෙන්, ශීලයෙන්, යහපත් බවින් උසස් කෙනෙක්ද එවැනි කෙනෙකුට අවඩක් කරෝතින්, අපරාධයක් කරෝතින්, නරකක් කළෝතින් එයින් ලැබෙන විපාකය තාම දරුණු බව තමයි භාග්‍යවතුන් වහන්සේ අපිට පෙන්වලා දෙන්නේ. මේක අපි ගැඹුරු අවධානයකට යොමු කරන්නට ඕන දෙයක් අපේ ජීවිතේ. මොකද අපි මේ දේවල් බරපතල ලෙස කල්පනා කරන්නේ නැතිකම නිසා අපිට තරහ ආවම අපි ඕන කෙනෙකුට ඕනම නරකක් කරන්න පෙළඹෙනවා සමහර වෙලාවට. ඒක වචනෙන් වෙන්න පුළුවන්, ඒක ක්‍රියාවක් විදියට වෙන්න පුළුවන්. තාම නරක දේවල් කරන්න අපි තරහ ආවම පෙළඹෙනවා. අපි ඒකේ
බරපතලකම හිතන්නේ නැතුව කෝක කියලා වැද්දෙක් හිටියා භාග්‍යවතුන් වහන්සේ ජීවමාන සමයේ සවැත් නුවරට බොහොම ළඟපාත ගමක. දැන් එයා මේ බල්ලෝ ටිකක් පුහුණු කරගෙන බල්ලෝ රැලක් පුහුණු කරගෙන වනයට ගිහිල්ලා ඒ බල්ලන්ගේ උපකාරය අරගෙන තමයි එයා දඩයම් කරන්නේ. එයා දඩයම් කරන්නේ බල්ලන්ගේ උපකාරය අරන් බල්ලන්ව උසිගන්වලා තමන්ට දඩයම් කරගන්න ඕන සත්වයා ඝාතනය කරව ගන්නවා බල්ලන් ප්‍රයෝජනයට අරගෙන පුහුණු කරලා. එතකොට දවසක් එයා දඩයමට දුනු ඊතලත් අරගෙන බලු රැලත් එක්ක එයා යනකොට ස්වාමීන් වහන්සේ කෙනෙක් සිල්වත් ගුණවත් ස්වාමීන් වහන්සේ නමක් තෙරුන් වහන්සේ නමක් මූණට හම්බ වෙනවා. කොහොම හරි එදා දවසේ මෙයාට කිසිම දඩයමක් හම්බුනේ නැහැ. ඉතින් මෙයාගේ ඔළුවේ වැඩ කරන්නෙම මට අද දඩයමක් හම්බුනේ නැත්තේ අර පෞකාර හාමුදුරුවෝ හම්බුණා එයා හින්දා තමයි මට අද දඩයමක් හම්බුනේ නැත්තේ. ද්වේෂයෙන් තරහෙන් උමතු වෙලා තරහෙන් එනකොට ආපහු එන ගමනෙත් මේ සාහිණහන්සේ මුණ ගැහෙනවා. මේ කෝක කියන වැද්දාට ඉවස ගන්න බෑ දැන් හාමුදුරුවෝ දැක්කම. එයා මොකද කළේ? බල්ලෝ ටික උසිගැන්නුවා හාමුදුරුවන්ගේ පැත්තට. හාමුදුරුවෝ කරන්න දෙයක් නැහැ. හිලඟ පාත තිබිච්ච පොඩි ගහක් උඩට නැග්ගා. දුවලා ගිහිල්ලා. එතකොට වැද්දා බල්ලෝ ටික එක්ක ඇවිල්ලා හාමුදුරුවන්ට ඊතලයේ අග්ගිස්සෙන් හිංසා කරනවා. ගහේ උඩ බොහොම පොඩි අත්තකට නැගලා හිටපු හාමුදුරුවන්ට හිංසා කරනවා. එයා බිමට වට ගන්න. මේ කරදර කරද්දී බල්ලෝ ටික වටේට ගහ වටේට ඉඳගෙන බොර ඉන්නේ දැන්. මොකද වෙන්නේ? අර මිනිස්සයා ඊතලේ අග්ගිස්සෙන් ඇන හාමුදුරුවන්ට කරදර කරනකොට ඒකෙන් ගැලවෙන්න ස්වාමීන් වහන්සේ උත්සාහ කරද්දී ස්වාමීන් වහන්සේගේ සෙවුර වැටෙනවා බිමට. ඒක වැටෙන්නේ හැබැයි මේ වැද්දාගේ ඇඟට. මෙයා වැහෙනවා. බල්ලෝ ඒ වෙලාවේ හිතනවා හාමුදුරුවෝ වැටුණා කියලා. මොකද කරන්නේ? සම්පූර්ණයෙන්ම අර මිය යනකම්ම හපලා දානවා. පොර කකා එයාගේ මරණය දක්වාම බල්ලෝ එයාව හපලා හිංසා කරලා එයාගේ මරණය සිද්ධ වෙනවා. මේ හාමුදුරුවන්ට හරීම පීඩාවක් වුණා මේක. ඇයි? එච්චර කාලයක් දිවි හිමියෙන් ආරක්ෂා කරගත්ත සීලය අපිරිසිදු වුණා කියලා. ඇයි? හාමුදුරුවන්ගේ හිතේ වැඩ කරන්නෙම මොකක්ද? මගේ සිවුර මේ මිනිස්සයාගේ ඇඟට වැටිච්ච හින්දා තමයි මේ මිනිස්සයා නේද? මේ මිනිස්සයා මරණයටපත් උනේ බල්ලන් විසින් හපා කාලා. එතකොට මේ පීඩාවේ ඉන්නකොට බුදුහාමුදුරුවෝ හමුවට මේ හාමුදුරුවෝ යනවා ගිහිල්ලා මේ ප්‍රශ්නේ කියනවා. එතකොට තමයි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ ඔබට කිසිදු ආකාරයකට ඔබේ සීලයට හානියක් කැළලක් අපිරිසිදුකමක් මේක හින්දා උනේ නැහැ. එතන උණු දේ තමයි එයා කරපු පවේ විපාකය එයාට මේ ලෝකෙදිම භුක්ති විඳින්න වීම. ඔබ යහපත් නිවැරදි උතුම් ජීවිතයක් ගත කරනවා. එයා තරුණු පාපයක් අකුසලයක් කරගත්තා. ඒක හරියට
උඩු හුළඟට දාපු දූවිලි ටිකක් වගේ එයා කරා ආවා. ඒ නිසා ඔබ ඔබේ සීලය පිළිබඳව පීඩා විඳින්න එපා, පසුතැවෙන්න එපා, කලකිරෙන්න එපා. ඔබගේ සීලයට එයින් කිසිම හානියක් සිද්ධ වුණේ නැහැ කියලා භාග්‍යවතුන් වහන්සේ ඒ සායනහන්සේව සනසමින් හිත හදමින් තමයි මේ දේශනාව සිද්ධ කරන්නේ. එතකොට මා ඔබට මේ අසුරු කරගෙන කියලා දෙන්න උත්සාහ කරන්නේ මේ වගේ අපිට එන හදිස්සි කෝපයන් නිසා, අපිට හදිස්සි ඇති වෙන තරහවල් නිසා අපි කීයටවත් හිතන්නේවත් නැති තරම් යහපත් අයට අපෙන් වැරදි වෙන්න පුළුවන්, බරපතල වැරදි වෙන්න පුළුවන්. මේ වැද්දා කීයටවත් හිතන්න නැතිව තිනේ මේ සායනහන්සේගේ ගුණය, සීලය, යහපත්කම. එයාට ඒ වෙලාවේ ඔළුවට එන්නේ නැත්තේ මගේ දඩයම වැළකුණේ මෙයා හින්දා. ඒක කොච්චර මේ අඥාන මිත්‍යා දෘෂ්ටික සිතුවිල්ලක්දනේ. ඔහොම මිනිස්සු බෞද්ධයෝ අතරත් ඉන්නවා. කෝක කියන වැද්දා ඔහොම හිතන එක ගැන පුදුම වෙන්න දෙයක් නැහැ. බෞද්ධ මිනිස්සු ඉන්නවා. උදේට හාමුදුරුවෝ කෙනෙක් දැක්කොත් එහෙම එයාලගේ ලෞකික ජීවිතේ මොකක් හරි ගමනක් යන්න යොදාගෙන තිබිච්ච දවසක් නම් ඒ ගමන යන්නේ නැතුව පහු කරන අය ඉන්නවා. හාමුදුරු කෙනෙක් දැක්කා කියලා. බෞද්ධ මිනිස්සු. හැබැයි ඒකේ විහිළුම කාරණේ තමයි ඒ බෞද්ධ මිනිස්සුම ඊට පස්සේදී එනවා මේ මොකක් හරි ලෙඩ දුක් වුණාම, ප්‍රශ්න වුණාම පන්සලට එනවා පිරිත් ටිකක් කියා ගන්න කියලා. එතකොට ඒගොල්ලෝ පිරිත් කියන්න ආවන් අපි ඒගොල්ලොන්ට කියන්නේ මහා මංගල සූත්‍රය, රතන සූත්‍රය, කරණීය මෙත්ත සූත්‍රය වගේ ප්‍රධාන අර තුන් සූත්‍රේනේ ගොඩක් වෙලාවට සජ්ජායනා කරන්නේ. හොය එකක් නේ. දැන් හිටිනවා මංගල සූත්‍රය. මංගල සූත්‍රයේ අපි සජ්ජායනා කරනවා සමනානංච දස්සනං, ශ්‍රමණයින් වහන්සේලා දැකීම උතුම් කරුණක්, ඒ උතුම් මංගල ධර්මයක් කියලා සජ්ජායනා කළා. අර මනුස්සයාට සෙත් පතනවා. එයාත් සාදු සාදු කියා ඒ ආශිර්වාදය බොහොම හොඳින් පිළිගන්නවා වගේ ඒකට වඳිනවා. ඒකට මේ එයාගේ ප්‍රතිචාරය දක්වනවා. හැබැයි එයා ආශිර්වාදේ හොයන ඒ කාරණා ඒ සජ්ජායනා කරන සූත්‍රය තුළ තියෙන අන්තර්ගතයට පටහැනි දේවල් තමයි එයාගේ ඇත්ත ජීවිතේදී තියෙන්නේ. දැන් ඇත්ත ජීවිතේදී උදේට එයාගේ ලෞකික ජීවිතේ අපි කියමුකෝ බිස්නස් එකක් හරි කසාදයකට හරි මොකකට හරි එකකට යන්න හදන වෙලාවට හාමුදුරු කෙනෙක් දැක්කොත් උදේ පාන්දර ඉවරයි කියලා විශාල කලකිරීමක්, පීඩාවක් ඇති කර ගන්න කෙනා පසුව වෙන ප්‍රශ්නයක් වෙලාවට ඇවිල්ලා මහා මංගල සූත්‍රයෙන් ආශිර්වාද ඉල්ලනවා. හැබැයි එහි තියෙන්නේ මොකක්ද? ශ්‍රමණයින් දැකීම මංගල ධර්මයක්. එතකොට ඔබ තේරුම් ගන්න මොනතරම් පරස්පරයකද බෞද්ධ මිනිස්සුත් ඉන්නේ කියලා. දැන් මේ මස් වැද්දෙක් ඉඳපු දේ ගැන පුදුම වෙන්න දෙයක් නැහැ. බෞද්ධ මිනිස්සුත් ඉන්නේ ඒ වගේ මිත්‍යා අදහස් වල. ඒ කියන්නේ ආම්දුරු කෙනෙක් දැක්කම මෙහෙම වෙයි, අර සතා දැක්කම මෙහෙම වෙයි, මේ සතා දැක්කම මෙහෙම වෙයි කියලා තමයි ගොඩාක් වෙලාවට හිතන්නේ, කල්පනා කරන්නේ. මම ඔබට සිහිපත් කරනවා කෙනෙක්ව එහෙම දැක්ක පමණින් හෝ ශබ්දයක් ඇහුණු පමණින් හෝ අපේ ජීවිතයේ දේවල් තීන්දුව වෙනවා කියලා හිතන එක කොච්චරනම් අසරණ සහ මේ අනුවන අදහසක් වෙන්නේ. හුණු අඬනවනේ.
ලංකාවේ ඉන්න කෑරලා කියලා සතෙක්. ඒ සතා සමහර ලාවට අඬනවා. ඉතින් මට මතකයි අපි පොඩි කාලේ කෑරලා ඇඬුවොත් කොහෙවත් යන්නේ නැහැ. බල්ලා එයාගේ ඇඟ කසන වෙලාවට එයා ඇඟ හොල්ලනවානේ. ඒකට කියනවා බල්ලා කම්පට ගන්නවා කියලා. එතකොට මිනිස්සු කොහෙවත් යන්නේ නැහැ. ඒ වගේ එකක් දැක්කොත් එහෙම ගමනක් යන්න හදද්දී යන්නේ නැහැ ඉතින්. අට අනන්ත හිතිලා තියෙනවා. ඉතින් දැන් අපි කොහේ හරි යන්න එළියට බහින වෙලාවට බල්ලෙක් මිදුලේ හිටියොත් එයාත් අනිවාර්යයෙන්ම නිදාගෙන හිටියත් නැගිටිනවනේ. ඉතින් නිදාගෙන ඉන්නකොට නැගිටින බල්ලා පොඩ්ඩක් එයාගේ ඇඟ හොල්ලලා කම්පට ගහලා එයා මේ ඇඟ මැලි කඩනවානේ. එතකොට අපි හිතනවා ඒක බොහොම නරක අවාසනාවන්ත මහා විනාශයක් වෙන්න යන දෙයක් කියලා. ඉතින් දැන් මේක මේ වගේවා ඇත්ත හෝ බොරු කියලා අපි කාටවත් ඔප්පු කරන්න බෑ. මොකද හේතුව දැන් සමහර කෙනෙක් මේ වගේ දේවල් වුණාට පස්සේ ගමනක් ගිහිල්ලා යාට කරදරයක් වුණාම එයා හිතනවා උනේ අරක හින්දා තමයි කියලා. මේ වැද්දා හිතන විදියටම තාම හිතනවා. ඒකයි දැන් මේක අපි කොච්චර කියලා දුන්නත් ඒක ඔළුවට දාගන්න එක හරි අමාරුයි. මොකද දැන් කොහේ හරි තමන්ගේ ගමනක් බිමනක් යද්දී එහෙම හාමුදුරු කෙනෙක් දැකලා මුලින්ම එදා ඒ වැඩේ මොකක් හරි හේතුවකට වෙන කාරණාවකට මේ අසාර්ථක වෙච්ච පුද්ගලයා එයාගේ ඔළුවේ සටහන් වෙන්නේ මේ අන් කිසිවක් නෙමෙයි අද උනේ මේක. එයාට කියලා දෙන්න හැදුවොත් නෑ ඕකත් එක්ක අර ඒක සම්බන්ධයක් නෑ කියලා එයාට තෝරලා දෙන්න අමාරුයි. අමාරු ඇයි? එයා හිතනවා නෑ ඒකමයි. ඉතින් වැද්දා ඒකනේ හිතුවේ මේ හාමුදුරුවෝ කිසි කරදරයක් කරේ නෑ. උන්වහන්සේගේ ගමන ගියා. වැද්දාගේ ගමන යමින් හිටියා. මොකක් හරි දෙයකට ඒ දෙන්නම මුණ ගැහුණා. එතකොට එදා මේ හරිම අවාසනාවන්ත විදියට මේ මිනිහට දඩයන් හම්බුනේත් නැහැ. එතකොට එයා බලනවා ඇයි දඩයන් හම්බුනේ නැත්තේ? එතකොට අන්න එතෙන්දි තමයි එයා හේතුව කරගන්නේ හාමුදුරුවන්ව හේතුව කරගන්නවා. ඒ කියන්නේ අපිට මේ සමහර දේවල් තියෙනවා මනුෂ්‍යයන්ට මොකක් හරි වුණාම ඒ අසාර්ථකත්වයට හෝ ඒ අසමත් වීමට හෝ එහි ඒ සිද්ධ වෙච්ච මේ අයහපත් දේහි ප්‍රතිඵලයට බාහිර වැරදිකාරයෙක් හොයන්න ඕන හැමතිස්සෙම. බාහිර වැරදිකාරයෙක් කවුරු හරි කෙනෙක් චෝදනා කරන්න ඕන. ගොඩක් මිනිස්සු එහෙම ඉන්නවා. කවුරු හරි ඕනේ යාලට චෝදනා කරන්න. මේක උනේ මෙයා නිසා. මේක උනේ මේ සිද්ධිය නිසා. මේක මේම උණු නිසා තමයි මෙහෙම උනේ කියලා එහෙම හොයන අය ඉන්නවා. එතකොට මට ඔබට සිහි කරන්න ඕන දැන් ඒ වගේ හිතන මතන කෙනෙකු බවට පත් වුණාම තියෙන නරක තමයි, අයහපත තමයි, අවැඩ තමයි අපි දන්නේම නැතුව අපි ගොඩාක් අයහපත් කර්ම අපිට කරගන්න පුළුවන් මෙහෙම එක එක්කෙනාගේ පිට අපේ ප්‍රශ්නවල මේ වැරදි පටවන්න ගියොත් අපේ ප්‍රශ්නවලට හේතු අරයා මෙයා කියලා පටවන්න ගියොත් අපි දන්නේම නැතුව තාම නරක ලෙස සමහර අයට තැන්වලට දේවල් වලට සත්තුන්ට වෛර කරන හිංසා කරන අය වෙන්න පුළුවන්. දැන් සමහරුන්ට මේ සුනකයෝ පෙන්වන්න බෑ, සමහරුන්ට පූසෝ පෙන්වන්න බෑ, සමහරුන්ට හූනෝ පෙන්වන්න බෑ. ඒවට හේතු ඒ සත්තු එයාගේ මොකක් හරි වැඩක් වෙලාවේදී ඒ සත්තු ඉස්සරහට ඇවිල්ලා හරි ඒගොල්ලෝ අඬලා හරි මොකක් හරි වෙලා තියෙනවා. ඒ උනාට පස්සේදී එයා හිතනවා දැන් මගේ මේ වැඩේ අසාර්ථකුනේ මේ හූනා හින්දා, මේ කෑරලා හින්දා, මේ බල්ලා හින්දා, මේ කළු පූසා හින්දා මෙහෙම හිතනවා. ඒ කියන්නේ නුවණ මද මනුෂ්‍යයාට
හිතන්න අමාරුයි අපිට වගේම මේ සත්තුන්ටත් තියෙනවා කියලා මේ කායික අවශ්‍යතා මානසික අවශ්‍යතා ඒගොල්ලොන්ට අඬන්න ඕන වෙලාවට අඬන්න ඕන නිදාගෙන ඉඳපු තැනින් නැගිටින්න ඕන වෙලාවට එයාලටත් නැගිටින්න ඕන ඒක සත්තුන්ගේ චර්යාවල කොටසක් ඒක අපේ ජීවිතයට කලප්ප ගන්න ගියාම අපි කරන්නේ අපිට ඒ අවස්ථාවල යම් වැරද්දක් වුණොත් අපි ඒ සතා එක්ක ද්වේෂ කරන්න වෛර කරන්න සහ හිංසා කරන්න පටන් ගන්නවා. දැන් සතෙකුට හරි හිංසා කරන එක පීඩා කරන එක හරි නරකක් නේ මේ බල්ලා හින්දා තමයි මට අද මේක උනේ කියලා දකින්න තරයට ගඩොල් බාකකින් ගන්න ගත්තොත්. මේ පූසා නිසා තමයි උනේ කියලා මේ පන්න කොස්සෙන් ඉදලෙන් ගහන්න ගත්තොත්. ඇයි යා ඉස්සරහට ආවේ හින්දා මෙහෙම වුණා. දකින්න හූනට මේ ලී දඬු වලින් අනින්නයි මරන්නයි පටන් ගත්තොත්. ඇයි ආ ඇඬුවා මම ඒක කරා යා ඇඬපු නිසා මට අසුබයක්. මම ඔබට සී කරනවා එහෙම හිතන මට්ටමේ කෙනෙකු වෙන්න එපා. එහෙම හිතන මට්ටමේ කෙනෙකු බවට ඔබ පත් වෙන්න එපා කියලා මං ඔබෙන් ඉල්ලා සිටිනවා. මොකද එහෙම හිතීමෙන් කාටවත් අවඩක් අයහපතක් නොවෙනව නම් එහෙම හිතාගත්ත අය කියන එකට එච්චර ලොකු ප්‍රශ්නයක් නැහැ. නමුත් ඕක ගොඩක් වෙලාවට මේ කෝක කියන වැද්දක් කරපු වැඩේ තමයි අපිත් අන්තිමටම ගමන් කරන්න පුළුවන් තැන. ඒ කියන්නේ අපිට සිද්ධ වෙන අලාභේ ප්‍රමාණිකනේ අපේ ද්වේෂය එන්නේ. වැද්දෙක් විදියට එයාගේ ජීවිතේ එයා ගෙනියන්නේ දඩයමින්. එතකොට එයාට අනුව එයාට සිද්ධ වෙච්ච ලොකුම පාඩුව ලොකුම අයහපත ඒදා දවසේ යාට දඩයන් නැතිවීම. එතකොට ඒකට එයා වැරදිකාරයා බවට පත් කරගන්නවා හාමුදුරුවෝ. හැබැයි එයා දන්නේ නැහැ මේ හාමුදුරුවන්ට මෙහෙම අපරාධයක් කරාම එයාට සිද්ධ වෙන විපාකය. දැන් කෙනෙක් අහන්න පුළුවන් මේ වගේ එකත් ඉතින් එයා දන්නේ නැහනේ මෙහෙම එකක් වෙනවා කියලා. ඒ කියන්නේ එයා දන්නේ නැහනේ පව් කියලා ඒක. දැන් පව් කරන ඒ කියන්නේ ඒ ක්‍රියාව කරන එක්කෙනා ඒක පව්ද පින්ද කියලා දන්නවද නැද්ද කියන එක නෙමෙයි කර්මය සහ කර්ම විපාකයට බලපාන්නේ. එහෙනම් දැන් අන්‍යාගමිකයෙක් ප්‍රාණඝාත කරාට අකුසල කර්මයක් ඒගොල්ලොන්ට සම්පූර්ණ නොවෙන්න එපේ. ඇයි ඒ ආගම්වල කියලා තිබුණොත් එහෙම නෑ ඒ සත්වයෝ ඝාතනය කළාට මේ වර්ගයේ මිනිස්සු ඝාතනය කරාට පව් නෑ කියලා කිව්වම පව් නැද්ද? ඒ කියන්නේ ඒගොල්ලෝ ඒක පවක් කියලා දන්නේ නැතිකම නිසා කාටවත් පව් නොපිරෙනවාය කියලා සිද්ධාන්තයක් ලෝකේ නෑ. බුදුදහමේ කතා කරන්නේ ප්‍රාණඝාත අකුසලයක් වෙන්න එයාට මෙයා මරන්න ඕන කියන චේතනාව ඇතිවීම. මෙයා මරන්න ඕන කියන චේතනාව ඇතිවීම. ඊළඟට ඒ චේතනාව ක්‍රියාත්මක වෙන අවස්ථාව වෙනකොටත් එයා ජීවතුන් අතර ඉඳීම. එතකොට ඒ චේතනාවෙන් යොදපු උපාය උපක්‍රම නිසාම එයා මරණයට පත්වීම. එතකොට අන්නේ වගේ කාරණා ටිකකින් තමයි ප්‍රාණඝාත කුසලයක් සිද්ධ වෙන්නේ. එයා බෞද්ධද අබෞද්ධද එයාගේ ආගම මොකක්ද එයාගේ උපාධි තියේද නැද්ද ඌව වැඩක් නැහැ මේ ප්‍රාණඝාත කුසලෙ සිද්ධ වෙන්නේ. ඒකට බලපාන්නේ එයා ඒ වෙලාවේ සකසන චේතනාව මොකක්ද කියන එක. එතකොට කෝකාලික කියන මේ ඒ වැද්දා යා ඒ වෙලාවේ සකසපු චේතනාව තමයි මෙයා මට අදාළාභයක් කරා මෙයාව මරන්න ඕන කියලා තමයි බල්ලෝ ටික උස්සිගන්නේ. හැබැයි එයා තාම යහපත් අවිහිංසක ගුණවත් සිල්වත් කෙනෙකුට ඒ කරපු අපරාධයේ විපාකය එයාට ඒ මොහොතේම
එයාට ඒ මොහොතෙම එන්න පටන් ගත්තා. එයා මැරණකම්ම බල්ලන් විසින් හපා දැමුවා. එහින්දා ඔබ ගොඩාක් කල්පනා කරන්න කෙනෙකුට අයහපතක් කරන්න චේතනාවක් එනකොට, අවැඩක් කරන්න චේතනාවක් එනකොට මම ඔබට යෝජනා කරනවා ගොඩක් කල්පනා කරන්න කියලා. මේ හාමුදුරු කෙනෙකුට, සිල්වතෙකුට, ගුණවතෙකුට කියලා මේ විශේෂ නම් කිරීමකට ගියේ මේ මෙතන තියෙන මාතෘකාව එක්ක. සමහර වෙලාවට ඔබ හිංසා කරනවා තාම නිර්දෝෂී, තාම යහපත්, තාම ගුණවත් ජීවිතයක් ගෙවන ඔබේ බිරිඳට ගහනවා. දඬු මුගුරු වලින් ගහනවා. සමහරු අතින් පයින් ගහනවා. සමහරු බිත්තිවල ඔළුව ඇනීම් ආදී තරුණු හිංසා කරනවා. ඔබ හිතන්න ඒ වගේ අකුසල්, ඒවා අකුසල්නේ. මොකද ඒ කාන්තාව සීලාදී ගුණ ආරක්ෂා කරන යහපත් උතුම් ජීවිතයක් ගත කරන කෙනෙක් නම් එහි විපාකය ඊටාම දරුණුයි. කාන්තාවකට හානි කිරීම, කායික හිංසා කිරීම, කායික පීඩා කිරීම නෛතික වැරද්දක්, අපරාධයක්. ඒ නෛතික වැරද්ද නෛතිකව ගත්තොතින් ඒක අපරාධයක් වගේම ඒ කාන්තාව සීලාදී ගුණයන් සහිත කෙනෙක් නම් ඒ හිංසා කරන පිරිමියාට හෝ ඒ පුද්ගලයාට දරුණු විපාක මේ අත්භවයේදීම අනිවාර්යෙන්ම විඳින්නට වෙනවා. එයා හිතන්නේවත් නැති වෙලාවක. හින්දා තමන්ගේ බිරිඳට අත ඔසවන්න, හිංසා කරන්න, දඬු මුගුරු වලින් පහර දෙන්න යනවනම් ඒ සිතුවිලි එන වෙලාවට උඩට කල්පනා කරන්න, මට වඩා මේ මිනිස්යාගේ තියෙන ಗುಣ, මෙයා කේන්ති ගන්න කෙනෙක් වෙන්න පුළුවන්, මෙයා කෑ ගහනවා වෙන්න පුළුවන්. නමුත් එයා කෑ ගැහුවට, කේන්ති ගත්තට සමහර වෙලාවට ඔබව අවුස්සන තරම් කන්දොස් කිරියා සහගත හැසිරීම් තියෙන්න පුළුවන්. නමුත් එවැනි කෙනෙකු වුණත් ඉන්න පුළුවන් ඊටාම හොඳ සීලාදී ගුණ ආරක්ෂා කරන. එතකොට එවැනි කෙනෙකුට අපරාධයක් කරොත් එහි විපාක වැඩි. කාන්තාවකට, දරුවෙකුට අපරාධ කිරීම, හිංසා කිරීම කොහොමත් වැරදි, අකුසල්. හැබැයි ඒ කාන්තාව, ඒ දරුවා, නැත්තම් ඒ පිරිමියා කවුරු වුණා, ඒ කියන්නේ ඔබගේ හිංසනයට ගොදුරු වෙන කෙනා කවුරු වුණත්, එයාගේ ස්ත්‍රී පුරුෂ භාවය මොකක් වුණත්, ජෙන්ඩර් එක මොකක් වුණත්, එයා ඔබට වඩා සීලයෙන්, ගුණයෙන්, යහපත් බවින්, ආධ්‍යාත්මික දියුණුවෙන් උසස් කෙනෙක් නම් ඔබට විපාක වැඩි. දැන් ගොඩක් ඒ වගේ එකක් කියලා දුන්නම මේ මිනිස්සුන්ගේ ඔළුවට එන එකක් තමයි මේ එයා සිල්වත් නෑනේ, මම දන්නවනේ එයා සිල්වත්ද නැද්ද කියලා. අපි කාටවත් කවුරුවක්වත් හරි සිල්වත්ද නැද්ද කියන එක සම්බන්ධව එහෙම නිගමනවලට එන්න බෑ. ඒක හොඳට තේරුම් ගන්න. කාගේවත් සීලය පිළිබඳව මේ නිගමනයකට එන එක, ඒ පිළිබඳව අදහස් පළ කරන එක, කරුණු කියන එක හරි දුෂ්කර දෙයක්. භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ සිහි නුවණින් තාම දීර්ඝ කාලයක් එකම තැන ඉඳගෙන ආශ්‍රය කළොත් තමයි කෙනෙකුගේ සීලාදී ගුණයක් පිළිබඳව, කාරණයක් පිළිබඳව යම් අදහසක් හෝ පළ කරන්න පුළුවන්. සිහි නුවණින් දිගු කාලයක් ඇසුරු කරනවා. දැන් සමහරු එක දවසක්වත් එකට ජීවත් වෙලා නැති අයගේ සීලය ගැන ලියනවා පොත් ගණන්නේ. දුර්ගුණ ගැන, යහගුණ ගැන එක දවසක්වත් ආශ්‍රය කළා නැහැ. හැබැයි හැලි ලියනවා.
උන්ටම දන්නවා වගේ මම දන්නවා කියාමයි ලියන්නේ. හැබැයි දවස් කීයක් ඔය ඇසුරු කරාද? ඔයාට මොනවද තියෙන සාක්ෂි සාධක? ඔක්කොම කවුරු හරි කිව්වා කියනවා. මම දැනගත්තා කියනවා. ඒවා ඒ රිසෝසස් මම කියන්නේ නැහැ කියන ඒවා. එහෙම කොහොමද කියන්නේ? සීලය ගැන කාගේවත් එහෙම කියන්න බෑ. පිරින්දගේවත් සැමියාගේවත් සිහිනුවණින් දිගු කලක් ඇසුරු කරලා නැත්තම් සීලය ගැන සාතික කියන්නත් බෑ. දුස්සීලවන්තකම ගැන සාතික කියන්නත් බෑ. බාහිර අයවලුන් ගෙනන් ඒක අතිශයින් දුෂ්කර දෙයක්. කෙනෙකුගේ සීලය ගැන සාතික ලියන එක. හොඳම දේ මොකක්ද? කාගේ හරි සීලවන්තකම් දුස්සීලවන්තකම් අපි දන්නේ නැහැනේ. එතකොට කාටවත් අපරාධ නොකර ඉඳීම තමයි අපි කරන්න ඕනද? කාටවත් හිංසා නොකර ඉන්න එක තමයි අපි කරන්න ඕනද? අපිට මනින්න බැරි හොයන්න බැරි කාරණයක් නම් සීලය. එහෙනම් අපි හිතන්න ඕන මෙයත් සිල්වත් ඇති, මෙයත් ගුණවත් ඇති, මෙයා මට වඩා උතුම් කෙනෙක් වෙන්න ඇති. එහෙනම් මම අතෝසවන්න යන්නේ නැහැ. මට ප්‍රශ්නයක් තියෙනම් කතා කරලා මං විසඳ ගන්නවා. නෛතිකව මට ප්‍රශ්නයක් තියෙනම් විසඳ ගන්නවා. හැබැයි මං හිංසා කරන්නේ නැහැ. මම පහර දෙන්නේ නැහැ කියන තැනට එන්න ඕන. මොකද හේතුව අපි හොඳටම තර්ක හදාගෙන මොන සීලයක්වත් නැහැ ගුණයක්වත් නැහැ කියලා තර්ක හදාගෙනම අපි හිංසා පීඩා කෙනෙකුට කරන්න පුළුවන්. හැබැයි අපි නොදැන එයාගේ ගාව අපි නොහිතන විදිහේ ගුණ යහපත්කම් තිබුණොත් මොකද වෙන්නේ? එයා ආධ්‍යාත්මිකව අපි හිතනවට වඩා ගොඩාක් උඩට ගිහිල්ලා හිටියොත් මොකද වෙන්නේ අපිට? ඒකේ විපාකය කොහොම විඳින්න වෙයිද? ඒ හින්දා මා ඔබට යෝජනා කරනවා ඔබ ඊටාම කල්පනාකාරී වෙන්න, සිවුම්බ මේ දේවල් හිතන්න. මම උත්සාහ කරන දෙයක් මේක. මම ඔබට යෝජනා කරන ඔබත් මේකට උත්සාහ කරන්න කියලා. මොකද හේතුව අපි මේ අමාරුවෙන් ලබාගත් මනුෂ්‍යාත්මේ අපිට ඊළඟ ආත්ම භාවය තිරිසන් සතෙක් වෙලා උපදින්න ඕනේ නෑනේ. නිරයට යන්න ඕන නෑනේ. ප්‍රේතෙක් වෙලා උපදින්න ඕනේ නෑනේ. දුක්ඛිත ආත්ම භාවයක සත්පුරුෂයෙක් හමු වෙන්නේ නැති, කල්යාණ මිත්‍රයෙක් හමු වෙන්නේ නැති තැනක උපදින්න ඕනේ නෑනේ අපිට. අපිට මේ භවයෙන් සංසාර ගමන නිමා කරන්න බැරි වුණොත් අඩුම අපි හොඳ තැනක උපදින්න හරි අපේ බුදුහාමුදුරුවෝ කියපු විදියට අපි වීරිය කරන්න ඕන. ඒකෙදි ගොඩාක් පරිස්සම් වෙන්න ඕන එකක් තමයි යහපත් අයට, උතුම් උසස් ජීවිත ගෙවන අයට අපෙන් වැරද්දක් අපරාධයක් නොවන විදියට අපි කටයුතු කිරීම. ඉතින් යහපත් අය කවුද, අයහපත් අය කවුද කියලා හොයන එක අතිශයින් දුෂ්කර කාරණයක් නිසා කොතනද අපි පිහිටන්න ඕනේ නම් කාටවත් අපි අපරාධයක් කරන්නේ නැහැ කියන තැන. මොකද අපි මේ අපරාධ කරන්න යන අයවලුන් අතර අපි නොදැන මාර්ගඵලලාභීන් හිටියොත්, සෝතාපන්න වුණු කෙනෙක් හිටියොත්, සක්‍රුදාගාමී වුණු කෙනෙක් හිටියොත්, අනාගාමී හෝ මහරහත් භාවයට පත් වුණු කෙනෙක් හිටියොත්, ගිහියෙක් අතර වෙන්න පුළුවන්, පැවිද්දෝ අතර වෙන්න පුළුවන්. එතකොට එවැනි අයට අපි හිංසා කරලා, පීඩා කරලා, ප්‍රශ්න ඇති කරලා, කතන්දර කියලා, නින්දාපාස කරලා, මනසට පීඩා දීලා, කයට පීඩා දීලා කොච්චර විපාක අපිට එයිද? ඒකයි ඔබට යෝජනා කරන්නේ ගොඩාක් පරිස්සම් වෙන්න කියලා. ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ. හිතට තරහ වගේ සිතුවිලි ආපු පළියට අපි දඟලන්න යන්න හොඳ නැහැ. කලබල වෙන්න හොඳ නැහැ අපි. ඒ සිතුවිලි මත පදනම් වෙලා අපි අදහස් කියන්න, කතන්දර කියන්න, ඒවට අපි යන්න හොඳ නැහැ. ඒක හරි භයානක දෙයක්. ඒක හරි භයානක දෙයක්. අපි අපේ භව ගමනට විතරක් නෙමෙයි මේ ලෝක ජීවිතයට කරගන්න ලොකු හානියක්.
දූවිලි අහසට විසි කරාම ඇඟට එනවා වගේ තමයි යහපත් අයට දේවල් කරෝතින් උතුම් නිදොස් අයට දේවල් කරෝතින් අපිට විපාක එන විදිය අපිට හිතාගන්න බැරි වෙයි. අන්තිම නරක ගති ගුණ තියෙන කෙනෙක්ට උනත් මරන්න ගහන්න අයිතියක් නැහැනේ බුදුදහමට. බුදුදහම කියන්නේ එහෙම නරකම කෙනෙකුට හානියක් කරත් විපාක තියෙනවා කියලා. ඒකට පෙරලා Tamanට භව ගණනක් විපාක වාර එනවා කියන එක. එතකොට එහෙම උගන්වන ධර්මයේ දැඩි ලෙස අවධාරණය කරනවා මොන හේතුවක් නිසාවත් උතුම් උසස් ගුණ සහිත අයට නම් අපරාධ කරන්නම එපා, වැරදි කරන්නම එපා, කයෙන්වත් වචනෙන්වත් හිතින්වත්. මොකද ඒවා එන්නේ උඩු හුළඟට වීසි කරපු දූවිලි වගේ තමන්ගේ ඇඟටම එනවා කියලා. ඒ ලෙඩ තමන්ටම වැටෙනවා කියලා. ඒකේ විපාකය තමන්ටම එනවා කියලා. එතකොට ඊළඟට මම අර කියපු කාරණේ හිතන්න ඕනේ. ඉතින් කවුද සිල්වත්, කවුද දුසිල්වත්, කවුද හොඳ, කවුද නරක, කවුද යහපත් අය, කවුද අයහපත් අය අපිට හොයාගන්න බෑනේ. ඒක හොයන්ට යන්නේ ඒකේ අර්ථිකුත් නැහැ. ඒක හොයන්න දුෂ්කරයි. එහෙනම් අපි මොකද කරන්න ඕනේ? කාටවත් වැරදි නොකරෙමු. සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. සියලුම සත්වයෝ සුවපත් වේවා කියන සිතින් ජීවත් වෙමු. සියලුම සත්වයෝ නිදුක් වේවා කියන සිතින් ජීවත් වෙමු. සියලුම සත්වයින්ට යහපතක් වේවා කියන සිතින් ජීවත් වෙමු. අන්න ඒ විදියට ජීවත් වුණොතින්, ඒ විදියට කටයුතු කරොතින් මතක තියාගන්න අපට ගොඩාක් සිද්ධ වෙන අවඩවල් නැති කරගන්න වළක්ව ගන්න පුළුවන්. ගොඩාක් සිද්ධ වෙන අවඩවල් නැති කරගන්න වළක්ව ගන්න පුළුවන්. බුද්ධිමත්ව හිතන්න. මේ පුංචි දහම් කරුණු ඔබත් එක්ක සාකච්ඡා කරන්නේ ඔබේ මේ ලෝක ජීවිතයටත් ඔබේ පරලෝක ජීවිතයටත් යම් අනුග්‍රහයක් පැවිද්දන් ලෙස කරන්න එක අපේ යුතුයකමක් නිසා. පුළුවන් හැම වෙලාවකම මේ වගේ දේශනාවක් සිදු කරලා ඔබට මේ දේවල් කියලා දෙන්නේ මෙයින් යම් කිසි ආකාරයක යහපතක් ඔබට සැලසේවි කියලා අපි විශ්වාස කරන නිසා. භාග්‍යවතුන් වහන්සේ අපට දේශනා කළේ ධර්මය කියලා දෙන්න. ධර්මය කියලා දෙනකොට හිතේ තියාගන්න මේ වගේ උපමාවක්. ලෙඩෙක් කෙනවා වෙදහලට නැත්නම් රෝහලට බැලුවහම පේනවා එයා අනිවාර්යයෙන්ම මැරෙනවා කියලා. එයාව ජීවත් කරවන්න අමාරුයි ප්‍රතිකාර කරලා කියලා. ඒ සියල්ල පැහැදිලිව පේනෙද්දි උනත් උතුම් ගුණ ඇති ඥානවන්ත වෛද්‍යවරයෙක් හෙදහෙදියන් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කරන එකක් තමයි නෑ මෙයාව බේරගන්න පුළුවන් වේවි කියන හැඟීමෙන් ප්‍රතිකාර පටන් ගන්නවා, උපස්ථාන කරනවා. නෑ මෙයාව මම බේර ගන්නවා කියන හැඟීම. බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරලා තියෙන්නේ බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරලා තියෙන්නේ අන්න ඒ වගේ බණ කියන්න කියලා. මේ දේශනා අහලා එක්කෙනෙක්වත් හැදෙන එකක් නෑ කියලා හිත ඉන්න එපා. ඕනම මිනිස්සෙක් මේ දේශන අහුවම පොඩ්ඩක් හරි යහපත් වෙයි කියලා හිතාගෙන ධර්මයේ කියලා දෙන්න කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. හරියට මැරෙන බව ස්ථිර ලෙඩාට වුණත් ප්‍රතිකාර කරන්න කියලා දේශනා කළේ ජීවත් කරව ගන්නවා කියන කරුණාවෙන්. ඒ වගේමයි ධර්මයේ කියලා දෙන එක. ඒකයි ඔබත් එක්ක හැමදාම අලුත් ධර්ම කරුණක්, අලුත් චූටි දෙයක් ඔබත් එක්ක සාකච්ඡා කරන්නේ. මේන් ඔබට එක්කෙනෙකුට හරි 300ක් අහනකොට දවස් දෙකක් යනකොට 10,000 15,000 මේ දේශන අහනවා.
නමුත් ඒ අහන සියල්ලන්ට නුනත් සුළු කීප දෙනෙකුගේ හරි ජීවිතේ අල්ප මාත්‍ර වූ හෝ වෙනසක් යහපතක් වෙනවා නම් ඒක මහා ආනිසංසයක්. මටත් නිවන් දකින්න උදව් වෙන ලොකු ආනිසංසයක්. පහුගිය දවසක මා ඔබට ඒ නිවන් මඟට උදව් වෙන ඒ විවර වෙන දොරටු ගැන දේශනාවක් කරා. ඒක අන්තර්ජාලයේ තියෙනවා බුද්ධ පුතුන් YouTube නාලිකාවේ. එහි තියෙනවනේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළ අනිත් කරන සියලු පින්කම් වලට වඩා නිවනට ගොඩාක් උදව් වෙනවා, උපකාර වෙනවා ධර්ම දේශනා කිරීම, ධර්ම ශ්‍රවණය කිරීම. ගොඩාක් උදව් වෙන නිවනට අපිව ලං කරන පින්කම් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙන්නේ. නිවනට අපි පේ කරන නිදහස, නිවනට අපි කැප කරන පින්කම් කියලා තමයි භාග්‍යවතුන් වහන්සේ ධර්මය කියලා දීමයි, දහම් ඇහිමයි පෙන්වලා දීලා තියෙන්නේ. ඒ නිසා අද දවසෙත් එවැනි උතුම් දහම් මඟ පෙන්වීමක් තමයි ඔබට සිද්ධ කළේ. මේ සචිනි දුවගේ ආරාධනෙන්, සචිනි රූපසිංහ දුවගේ ආරාධනෙන් ඒ දුවගේ තාත්තා තව සහෝදර සහෝදරියෝ ඉන්නවා දරුවෝ 5 දෙනෙකුගේ අපේ මේ හක්මන පළාතේ අපේ ගම් කිට්ටුව පළාතක බස් කර්මාන්තේ මගේ ප්‍රවාහන සේවාවට අදාළ ව්‍යාපාරයක් බලගතුව සිද්ධ කරමින් ඉඳිද්දි එතුමා අභාවයට පත් වෙලා තියෙන්නේ. හදිසියෙම නොසිතපු වෙලාවක අවුරුදු 18ක් වෙනවා ඒ තාත්තා මැරිලා. ඒ අම්මා ඒ දරුවෝ ලොකු මහත් කරගෙන යහපත් තත්ත්වයට පත් කරලා ඒ මාලනී මාතාව ඒ ස්වාමි පුරුෂයා වෙනුවෙන් පින්දහම් කටයුතු කරමින්, ශාසනික කටයුතු කරමින් යහපත්ව තමන්ගේ ස්වාමි පුරුෂයා නිසා තමන්ට ලැබුණු දරුවන් ඉහළට ගෙනියමින් කටයුතු කරනවා. ඉතින් ඒ මව්ගේ එක දුවෙක් මේ ජපානයේ ජීවත් වෙන්නේ අපේ පුජි සුගත සේනාසනයේ කැපකරු දරුවෙක්, තරුණ දරුවෙක්. හැම දෙයකටම සමීර මහත්මයා එක්ක පූර්ණිමා නෝනා එක්ක ඇවිල්ලා බොහොම උපකාරවත් වෙන පන්සලේ කොයි කටයුතු වලදීත් අපි දැකලා තියෙනවා. ඉතින් ඒ දරුවාගේ තාත්තට මිය ගියපු පින් දෙන්ටයි අද මේ පින්කම කළේ. රැස්වුණු සියලුම පින් කුසල් අපි විශේෂයෙන් අනුමෝදන් කර සිටිනවා. ඒ සුගුණපාල රූපසිංහ පියාණන් වහන්සේට, ඒ මාතාවගේ කේජී මාලනී මාතාවගේ ආදරණීය ස්වාමි පුරුෂයාට මේ පින් අත් වේවා, සුවපත් වේවා, සැපවත් වේවා. බණ අහපු ඔබ හැම දෙනාගෙම නමින් මියගිය සියලු ඥාතීන්ටත් මේ පින් අත් වේවා, සුවපත් වේවා, සැපවත් වේවා. ඔබ අප නමින් මේ ආත්මේ වගේම සසර ගමනේ මිය ගියපු සියලු ඥාතිවරු මේ පින් අනුමෝදන් වී උතුම් නිවනම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම දෙවිවරු පින් අත් කරගනිත්වා. දෙවියන්ගේ ආශිර්වාදය සචිනි දුවගේ ආදරණීය අම්මට, කේජී මාලනී මාතාවට, සොහොයුරියම් දෙන්නට, සොහොයුරම් දෙදෙනට, ඒ වගේම තමන්ගේ ජීවිතයට මඟ පෙන්වන්නේ බොහෝ ශක්තියක් වෙන්නේ අපේ සුදම්ම සාහින් වහන්සේ. ඒ වගේම සේනාසනාධිකාරී චන්දවිමල සාහින් වහන්සේ, උන්වහන්සේලා දෙනමටත් ඒ වගේම පින්කමට උපකාරවත් වෙන, විශේෂයෙන්ම තමන්ගේ ජීවිතයේ මේ ජපානයේ ගත කරන්නට බොහෝ ශක්තියක් වෙන, තමන්ට රැකවරණයක් වෙන එක්කුසේ උපන් සහෝදර සහෝදරියෝ නුනත් තමන්ගේම ආදරණීය සහෝයුරන් සහෝයුරියන් ලෙස තමන්ව රැක බලා ගන්න සමීර මහත්මයා, එම මහත්මිනිය ඇතුළු ඒ පවුලේ ඇත්තන්ටත්, බණහපු බුද්ධ පුතුන් ශ්‍රාවකයින්ටත් සියලු දෙවියන්ගේ ආශිර්වාද ලැබේවා. කරදර දුරු වේවා, බාධක දුරු වේවා. අපේ සේනාසනාධිකාරී සද්ධාවාස ස්වාමීන් වහන්සේටත් ඔබ හැම දිනාටමත් සියලු දෙවියන්ගේ ආශිර්වාදයෙන් කරදර බාධක දුරු වී නිදුක් නිරෝගී සුවපත් භාවය සැලසේවා. උතුම් දෙවිවරුද මේ පින් බෙලෙන් නිවන් දකිත්වා. සාදු සාදු සාදු. අවසාන වශයෙන් ඔබ අප හැම දිනාට දෙවි දේවතාවුන්ට මේ පින් කුසල් අත්වේවා. මියගිය ඒ රූපසිංහ පියාණන් ඇතුළු කොට සියලු ඥාතීන්ටත් මේ පින් අත්වේවා. ඉක්මන් භවයකදී මේ ගෞතම බුදු සසුනේම නිවනින් සැනසෙන්නට මේ පින කුසලය පාරමී වේවා. සාදු සාදු සාදු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ශාසනං
ආකාසට්ටා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු දේශනම් ආකාසට්ටා ච බුම්මට්ඨා දේවා නාග මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු මම් පරන්ති තී. ඒ වගේම විශේෂ මතක් කිරීමක් තිබෙනවා. ඒ තමයි වාර්ෂිකව පුජි සුගත සේනාසනයේ සිත කරන උතුම් ලේ දම් දීමේ පුණ්‍ය කර්මය, රුධිර දාන පුණ්‍ය කර්මය පුජි සුගත සේනාසනයේදී 13 වන ඉරිදා උදෑසන 9:00 ඉඳලා සිද්ධ කෙරෙනවා. සිසෝකා අවට ජීවත් වෙන කනගවා, ටෝකියෝ ආදී පළාත්වල ජීවත් වෙන ගුම්මත් සහිතම ආදී පළාත්වල අයටත් ඇවිල්ලා අවස්ථාවක් තිබෙනවා තමන් ශ්‍රද්ධාවෙන් උතුම් පිනක් වන මේ රුධිර දාන පින්කමට සම්බන්ධ වෙන්නට 13 වෙනි පෙබරවාරි මාසේ 13 වෙනි ඉරිදා උදෑසන 9 ඉඳලා පටන් ගන්න ඒ උතුම් පුණ්‍ය කර්මය ඒ සියලු දෙනාටම ආරාධනා කර සිටිනවා. ඔබටත් පුළුවන් ඒ උතුම් පින්කමට ඇවිල්ලා ලේ දන් දෙන්න. ඒ සඳහා එන්න කියලා අපි ආරාධනා කර සිටිනවා. ඉතින් ඔබ හැම දෙනාම නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. සාදු සාදු සාදු.